හෙලෝ බොයිස්, ඉතින් කොහමද? ඉතින් අද ඇවිල්ලා ඉන්නේ වෙඩ දෙකම තමයි ඉතින් ඩාර්ක් ෆුඩ් තමයි. ඉතින් අද ගෙනාවේ මේ ARG KVC එක ගහපු කස්ටම් එක. ඒ කියන්නේ පොර 1v2 එකක් ඉල්ලුවා. ඊට පස්සේ ඉතින් අපි දුන්නා. මා හිතා මගේ දූෂේ කියලා යාළුවෙක් තමයි මං ගැහුවේ. පොරට දුන්නා. කොහොම හරි පොර බලපන් මං කියන්නේ නෑ දින්නද නැද්ද කියලා බලපල්ලකෝ. අට හරක් තිබ්බේ පොරගේ. අලුතෙන් ආපු ප්ලේයර්ස්ට බොටා කිව්වේ බැන බැන එහෙමත් බනිනවා. මං නම් උඩට බනිනවා වෙනින් අය නම් බැනලා හැබැයි. බලපල්ලකෝ ගහපු ගැහිල්ල. පළවෙනි මැච් එකේදී නම් මං ගැහැව්වා, දෙවෙනි මැච් එකේදී මේ දෙවෙනි මැච් එකේ සෝන් අහු වුණා බං. සීන් එක වෙන. එපා වෙනවා පොඩි ස්කිල් දාන් ඇවිල්ලා දැන් නෑ කමන්නේ. ස්කිල් දාන් ආව මං ඉඳපන් ඔය ගහන එක ගහනවා ඉතින්. හරි ගයිස්, ඉතින් මගේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාලා බෙල් අයිකන් එක ක්ලික් කරලා ලයික් එකක් දාලා නැත්නම් ලයික් එකකුත් දාලා 1K යන සපෝට් එකක් දෙන්න. තාම 50 මට තියෙන්නේ. ඉතින් මේ යමු මැච් එකට. මැච් එකේ තමයි ඉන්නේ. හරි ගන්න බලන් ගැහැව්ව පොර පුදුම හටක් තියෙන්නේ පොරට. ගහ ගන්නත් බෑ 1v2 ඉල්ලන්නේ ගහ ගන්නත් බෑ. ආතල් එකට කස්ටම් ගහමු. පොර YouTube channel එකත් එළිය දැන් යන්නේ නෑ පොරගේ. බලමුකෝ. අර බොට් ගැහිල්ලක් ගහන්න නම් පේන්නේ නෑනේ ඔයාලට. ගොන් ලොල් ලා. ඒ වංගෝ. හරි ඉතින් ඔයාලට මේ වගේ ඉතින් ඒ කියන්නේ ලෝගෝ ස්ක්‍රීන් එක කරගන්න ඕන නම් මගේ මේ WhatsApp නම්බරේට මැසේජ් එක දාලා ෆ්‍රී ලෝගෝ ස්ක්‍රීන් කරගන්න පුළුවන්. නිකන් එන නිකන් දෙතරන මේ ශබ්දයක් එනවා ඇති වීඩියෝ එකෙන්. ඒ බං මේ මයික් එකේ මොකක් හරි අවුලක් තියෙනවා. අර ටිකක් පොඩි මයික් එකක් ගත්තා. ඒ කියන්නේ මම හිතන්නේ මේ ෆෝන් එක කනෙක්ට් කරන්න වගේ බ්ලූටූත් වගේ තියෙන පොඩි මයික් තියෙන නිකන් ඒවා. අන්න එකක් ගත්තා. මේ ඒකේ මොකක් හරි අවුලක් තියෙනවා. ඒක සෙටින් හදා ගන්න ඕන. ඉතින් කියන්න තියෙන සබ්ස්ක්‍රයිබ් කරලා දාන්න කියලා තමයි වීඩියෝ එක දැන් පේනවා. ඉතින් පොර කන කෑම ඉල්ලගෙන කනවා 1v2 ඉල්ලලා. හරි ඉතින් බලපන්ලකෝ ඉතුරු ටික. First blood. ඉතින් ඔය අවසාන පොඩ්ඩ තමයි මම මේ ස්ක්‍රීන් රෙකෝඩ් එක ගත්තේ. අවසාන පොඩ්ඩ තමයි මම බලන්න. හරි ඉතින් අවසාන පොඩ්ඩ තමයි දිනනවා. ඒක කියන්න දෙයක් නෑ. ඔය දැක්කම ඉතින් මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා කරන්න තමයි ඉතින් ඉතින් ඉච්චර කියන්න. First blood.